මම අද හදන්න යන්නේ රුලන් වලින් ඉක්මනින් හදාගන්න පුළුවන් වඩේ එකක් පොල් චට්නි එකකුත් එක්ක. අපි බලමු කොහොමද හදන්නේ කියලා. මම රුලන් ග්‍රෑම් 250ක් අරන් තියෙනවා. සුදුරු මේස හැන්දකුත් එකතු කරගන්නවා. ලුණු තේ හැඳි භාගයක්. ඉඟුරු තේ හැන්දකුත් එකතු කරගන්නවා. කපාගත්ත අඹරිස් කරලක් එකතු කරගන්නවා. කපාගත්ත ලූණු කප් භාගයකුත් එකතු කරගන්නවා. ඒ වගේම කොත්තමල්ලි කොළ මේස හැඳි දෙකකුත් එකතු කරගන්නවා. අපි මේ එකතු කරගත්ත ඉන්ග්‍රීඩියන්ස් ටික මික්ස් කරගන්නවා. අපි දැන් මේ මික්ස්චර් එකට මුදෝපු කිරි මිලිලීටර් 150ක් එකතු කරගන්නවා. මුදෝපු කිරි නැත්නම් ග්‍රීක් යෝගට් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි මේ විදිහට මේ කිරිත් එක්ක රුලන් ටික හොඳට මික්ස් කරගන්න ඕන. අපිට ඒක හැන්දකින් කරන්න අමාරු නිසා මේ විදිහට අතින් කරන්න පුළුවන්. මේ විදිහට රුලනුයි කිරි අනිත් ඉන්ග්‍රීඩියන්ට්ස් ටිකක් මික්ස් කරන් පස්සේ අපි මේකට බේකින් සෝඩා තේ හැන්දකුත් එකතු කරගන්නවා. දැන් අපි මේ මික්ස්චර් එක අතට සොෆ්ට් ගතියක් දැනෙනකම් මේ විදිහට ටිකක් මික්ස් කරගන්නවා. ඊට පස්සේ අපි මේ හදාගත්ත ඩෝ එක විනාඩි 15ක් අපි සෙට් වෙන්න තියලා තියෙනවා. දැන් අපි මේ ඩෝ එක සෙට් වෙනකම් අපේ පොල් චට්නි එක හදාගමු. අපි දැන් මේ පොල් චට්නි එකට ඕන කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික බ්ලෙන්ඩර් එකට දාගන්න යන්නේ. මම ගාගත්ත පොල් කප් එකක් අරන් තියෙනවා. කපාගත්ත ඉඟුරු තේ හැඳි භාගයකුත් ගත්තා. කපාගත්ත ලූණු මේස හැඳි දෙකකුත් මම එකතු කරගන්නවා. කපාගත්ත සාමාන්‍ය සයිස් සුදු ලූණු බික් 3කුත් මම මේ විදිහට එකතු කරගන්නවා. පොඩියට කපාගත්ත අමුමිරිස් කරල් 4ක් මම එකතු කරගත්තා. ඒක වෙනස් කරගන්න පුළුවන් තමන්ගේ සැර ප්‍රමාණය අනුව. ලුණු තේ හැඳි 3න් එකකුත් එකතු කරගන්නවා. දැන් මම වතුර මේස හැඳි 4ක් එකතු කරලා මේ මික්ස්චර් එක බ්ලෙන්ඩ් කරගන්නවා. මේ අපේ පොල් චට්නි මික්ස්චර් එක බ්ලෙන්ඩ් කරගත්තට පස්සේ දැන් මම පෑන් එකක් මේ විදිහට රත් වෙන්න තියලා තෙල් මේස හැන්දක් එකතු කරගන්නවා. තෙල් ටික රත් වෙනකොට අබ තේ හැන්දක්, සුදුරු තේ හැන්දක් එකතු කරලා මේ ටික චුට්ටක් ෆ්‍රයි කරගන්නවා. ඒ ගමන්ම අපි ලිපේ ගින්දරත් අඩු කරගන්න ඕන. මොකද තෙල් හොඳටම රත් වෙලා නිසා. සුදුරේ අබයි විනාඩි භාගයක් විතර ෆ්‍රයි වෙද්දී අපි ඒකට රම්පේ එකතු කරගන්නවා. ඒත් එක්කම වේලිච්ච මිරිස් කරල් දෙකක් විතර අපි මේ විදිහට කපලා එකතු කරගන්නවා. රම්පේ මිරිස් සූදුරු ටික විනාඩි 2ක් විතර මේ අඩු ගින්දරේ පොඩ්ඩක් ෆ්‍රයි කරගන්නවා. මේ විදිහට විනාඩි 2ක් ගියාම අපි ඉස්සෙල්ලා බ්ලෙන්ඩ් කරගත්ත මික්ස්චර් එක අපි එකතු කරගන්නවා. අපි දැන් මේ චට්නි එක හොඳට මික්ස් කරලා අඩු ගින්දරේ විනාඩි 2ක් විතර කුක් කරනවා. ඒ අතරේ ලුණු රස බලලා ලුණු අඩු නම් ලුණු එකතු කරගන්න පුළුවන්. දැන් අපි ලිපේ ගින්දර ඕෆ් කරලා කොරියන්ඩර් ලීව්ස් ටිකක් එකතු කරගන්නවා. කැමති නම් විතරක් එකතු කරගන්න. එහෙම නැත්නම් අපි රම්පේ එකතු කරගන්න වෙලාවේ කරපිංචා වලට මේකට එකතු කරගන්නත් පුළුවන්. දැන් අපි අපේ පොල් චට්නි එක හදලා ඉවරයි. විනාඩි 15කුත් ගියපු නිසා දැන් අපිට වඩේ එක හදන්න වෙලාව හරි. පෑන් එකක් මේ විදිහට රත් වෙන්න තියලා අපිට තෙල් ටිකක් දාගන්න පුළුවන් වඩේ බදින්න අවශ්‍ය ප්‍රමාණයට. අපි වඩේ හදාගන්න යන්නේ මේ විදිහට අත පොඩ්ඩක් තෙමාගෙන අපේ ඩෝ එකෙන් සාමාන්‍ය සයිස් ප්‍රමාණයක් අරගෙන මේ විදිහට බෝලයක් හදාගන්නවා. අපි මේ වඩේ එක උළුදු වඩේ විදිහට තමයි හදන්න යන්නේ. ඒක නිසා මේ විදිහට අපි හදාගත්ත බෝලේ පොඩ්ඩක් මැදින් තද කරලා ඊට පස්සේ අපිට මේ විදිහට මැදින් හිලක් හදාගන්න පුළුවන්.
අපි අතේ වතුර ගාගත්ත නිසා මේ ඩෝ එක අතේ ඇලෙන්නේ නැහැ. අපිට දැන් මේ වඩේ එක තෙල් තාච්චියට දාලා බෙද ගන්නයි තියෙන්නේ. තමන්ට කැමති ප්‍රමාණයේ සයිසස් වලින් හදාගන්න පුළුවන්. වඩේ එක ලාවට රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕන. දැන් අපි වඩේ එක හදලා ඉවරයි. අපිට පුළුවන් මේ වඩේ අපේ පොල් චට්නි එකත් එක්ක රස බලන්න. උඳු වලින් හැදුවා වගේම හරිම සොෆ්ට් එකට තියෙනවා. ඔයාලත් හදලා බලන්න. පැය භාගයකින් වගේ ඉක්මනට හදාගන්න පුළුවන් වඩේ රෙසිපි එකක් මේක.